හිතන මේ මත පොට යට දෙනවා. අරන් දුන්නා. ඒක පිනක් වුණා. ඒ වගේ අපිට නැතුණත් කමන්න අනිත් කටට දෙන්න. කෑම පාසල උයන්න එකක් උයලා අද හොඳ කෑම උයනවා කියමුකෝ එක්කෙනෙකුට පාසල් කරන්න. මේ පාරේ වැඩ කරන කට්ටියටම දෙන්න යන්න එපා. කම්පැනි වල ලේබර්ස්ලා ඉන්නවා. ඒගොල්ලන්ට හොඳ කෑම පාසලක් හම්බෙන්න. ඒගොල්ලෝ හැමදාම කුබ්බුස් ඒගොල්ලෝ නිකන් ඉක්මනට උයලා ඒක කාගෙන යනවා නිකන් අප්සෙට් එක. ඒගොල්ලන්ට ගිහින් දෙන්න. ඒගොල්ලන්ට අවුරුද්දක් වගේ. අපිත් ඒක පටන් ගන්නවා. අපිත් ඒක පාසල් 10ක් විතර අදලා දෙන්න ඕනේ. ඉස්සර අපි දෙනවා අනිවාර්යයෙන්. ඒ වගේ පටන් ගන්න. ජීවිතේ එතකොට ලස්සන වෙන්න පටන් ගන්නවා. ඔයගොල්ලන් ගහ පිපෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ එක දිගට ඔයගොල්ලන් වෙන හොයනකොට ඔයගොල්ලන් ගහ ගෙඩි හදන්න පටන් ගන්නවා. ඒක ඉදෙන්න පටන් ගන්නවා. හරිද? එන්නත් ඒකෙන්ද අපේ සිත කොයි වෙලක් තියෙන්න ඕනේ சொர்க்கෙක. எங்களோட பொக்கிஷம் சொர்க்கத்தில் இருக்குது. அதுக்கு எங்களுடைய நோக்கம் சிந்தனை எப்பயும் எங்க இருக்கணும்? பரலோகத்தை நோக்கி இருக்கணும். நாங்கள் பரலோகத்துல போய் வாழ போறோம். அங்க எங்களுடைய புண்ணியங்கள் இருக்க வேணுன்ற பயபக்தியோட வாழ்க்கையை நீங்க என்ன செய்யுங்க? நடத்துங்க, தொடங்குங்க. இல்லாவிட்டால் இந்த இடத்துல 1 மணித்தளம் 2 மணித்தளம் இருக்கிறது வேஸ்ட். நான் உங்களுக்காக கத்துறது வேஸ்ட். මම ඔයගලන්ට කතා කරන කෙනෙක් වේස්ට් වෙනවා. ඕගොල්ලන් හරියට ජීවිතේ ගෙනිච්චරලා. දෙවියන් වහන්සේට බය වෙලා ඕගොල්ලන් පින් කටයුතු මිනිස්සුන්ට කතා කරනකොට අමුතු විදියට කතා කරනවා. සැර නැහැ, කුණුරුප නැහැ. මම අහලා තියෙන කට ඇරිය කුණුරුප අම්මෝ. එපා. சூஸ்திரங்களை விட்டுருங்க. பிசாசுக்கு சொந்தமானது. டேவிடன் கதைக்கிறது கணவனை விட்டுருங்க. அது பிசாசுக்கு சொந்தமானது. அவங்க எப்படி கதைச்சாலும் பரவாயில்ல. நம்ம அன்பாய் கதைப்போம். අපේ පවුල අපිට කොහොම කතා කරත් කමන්නේ. අපේ ස්වාමීන් අපිට කොහොම කතා කරත් කමන්නේ. අපි ලස්සනට කතා කරනවා. අපේ ස්වාමීන් අපේ බලනකොට හිතන්නේ මොකද මේ ඉස්සර හිටපු එක නෙවෙයි දැන් ඉන්නේ. මේ අමුතුයිනේ. මෙයාගේ ගතිගුණ අමුතුයිනේ. කොයින්ද මේ යාට ඕනේ? එතකොට තමයි යේසුස් වහන්සේට ඔයගොල්ලෝ සාක්ෂි ජීවිතේ. ඒ උගන්වලා තියෙන යේසුස් වහන්සේ ඔයගොල්ලෝ. உங்களோட கணவர்மார் உங்களோட கதைக்கும் பொழுது அவர்கள் வித்தியாசத்தை உணரணும். இது முன்னிருந்தவல்லே இவர்னா இவருடைய வாழ்க்கையில வித்தியாசம் இருக்கு, இவரோட வார்த்தையில வித்தியாசம் இருக்கு அப்படின்னு அவ என்ன ஏதுன்னு பார்க்கும் பொழுது அது இயேசு உங்களோட வாழ்க்கையை செஞ்சதை அவர்கள் உணர்ந்து கொள்வார்கள். அதுதான் புரோஜனம், அதுதான் பரலோகம். இந்த பூமியிலே நீங்க பரலோகத்துல வாழ்றது போல நீங்க வாழலாம். கவனம் செலுத்துங்க உங்களோட வாழ்க்கையில. நீங்க உங்களுக்கு பயப்படுங்க. ඕගලන්ටම බය වෙන්න වෙන කාටවත්